Hi, I'm Nishani. Ada අපි හදන්නේ spicy chicken fried rice. අපි බලමු අවශ්‍ය වන ද්‍රව්‍ය මොනවාද කියලා. පිසගත් බාස්මති බත්, butter, එන්සල්, chicken, egg, oil, සූදුරු, ලුණු, chili paste, ඉඟුරු, රට ලුණු, සුදු ලුණු, leeks, carrot. chicken එක මුලින්ම අපි කපලා ගම් මිරිස් කුඩු ලුණු දාලා සීසන් වෙන්න තියලා ගැඹුරු තෙලේ බැදගෙන ඊට පස්සේ කෑලි කපලා තමයි අපි මේ chicken එක fried rice එකට දාන්නේ. අපි දැන් mix fried rice එක හදන්න පටන් ගමු. මුලින්ම අපි butter ටිකක් දාලා ඊට පස්සේ අපි oil ටිකකුත් දාගන්නවා. ඊට පස්සේ pan එක රත් වෙන්න තියලා chop කරගන්නවා. සුදු ඉඟුරු පොඩියට කපා ගන්නවා. පළමුවෙන්ම අපි දැන් සුදු ලුණු ටික දා ගන්නවා. ඊට පස්සේ chop කරගත්තු ඉඟුරු ටික දානවා. ඊට පස්සේ පතු ලුණු ටික දා ගන්නවා. ඊට පස්සේ අපි මේක හොඳට බැද ගන්නවා. සූදුරු ටිකකුත් දා ගන්නවා. එන්සල් කරාබුන්ඩි දෙක තුනක් දා ගන්නවා. ඊට පස්සේ ලුණු ඊට පස්සේ බිත්තර chili paste සීසන් කරලා ගැඹුරු තෙලේ බැදගත්ත chicken ටිකක් මේකටම මිශ්‍ර කරන්න. දැන් මේක ටික වෙලාවක් බැද ගන්න. දැන් මේ මිශ්‍රණය අවශ්‍ය ප්‍රමාණයට බැදිලා තියෙන්නේ. දැන් අපි මේකට පිසගත් බාස්මති බත් ටික කලවම් කරගන්නවා. දැන් අපි මේකටම මේ රස්න පිටම leeks carrot දාගෙන මිශ්‍ර කරගන්න. මේක කුමාලෙන් මේ එළවලු ටික තැම්බෙනවා.
දැන් මේක අවශ්‍ය ප්‍රමාණයට කුක් වෙලා තියෙන්නේ. දැන් අපි මේක පිළිගන්නන්න ලෑස්ති කරගමු.